ආයුබෝවන්, සුබ දවසක්. ජීවිතේ ජීවත් කරවද්දී විවිධාකාර අවස්ථාවන් වලට මේ ජීවිතේ මුහුණ දෙනවා. ඒ අවස්ථාවන් ඉතාම ධනාත්මක, ඒත් එක්කම ඉතාම ඍණාත්මක වෙන්න පුළුවන්. ඔබ පැහැදිලිව දන්නවා ජීවිතේ සමහරක් අවස්ථාවලදී ඔබට ලැබෙන ලබන සතුට පිටුපස්සේ දුක තියෙන්න පුළුවන්. ඔබට මුහුණ දෙන්න තියෙන දුක පිටුපස සතුට තියෙන්න පුළුවන්. මේ දෙකට ඔබ මුහුණ දෙද්දී, මුහුණ දීගෙන යද්දී ජීවිතය යම් විදියකට දුෂ්කරතාවයන් වලට ඔබට මුහුණ දෙන්න වුණොත් ඔබ බලාපොරොත්තු නොවන අතිශය අමිහිරි දුෂ්කරතාවයන් සමහර විට ඔබව පුරුදු කරනවා, ඔබව පුහුණු කරනවා අතිශය සාර්ථකව වීමේ අත්දැකීම් සමූහයකට. ඒ නිසා දුක පිටුපස තියෙන සතුට, සතුට පිටුපස තියෙන දුක සහ අතිශය අවදානම් අමිහිරි අවස්ථාවලදී කොහොමද මුහුණ දීම සහ එහෙම මුහුණ දීමත් එක්ක ලබන සතුට සාර්ථකත්වය කොයි වගේ දෙයක් ඉගෙන ගන්න පුළුවන්. හිතන්න මොහොතකට ධනාත්මකව.